ආයුබෝවන්. ඔයාලා අද මේ එකතු වෙලා ඉන්නේ රේනු ෆැෂන් ඩිසයින් YouTube channel එකත් එක්කයි. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ නවාංශ මූට්ටු සහිත බ්‍රා කට් සාරි ජැකට් එක නිවැරදිව මහන ආකාරයේ වීඩියෝ එකයි. ඔයාලා මේ වීඩියෝ එකට යන්න කලින් වඩාත් පැහැදිලි වෙන්න මම මීට කලින් කියලා දුන්න නවාංශ මූට්ටු සහිත බ්‍රා කට් සාරි ජැකට් එකේ බ්ලොග් එකයි බ්‍රා කට් සාරි ජැකට් එක කපන ආකාරයේ වීඩියෝ එකයි බලලා මේ නවාංශ මූට්ටු සහිත බ්‍රා කට් සාරි ජැකට් එක මහන වීඩියෝ එක බලන්න. දැන් අපි ක්ලිප් කරගෙන අල්ලපු පේසිම කපන්න ඕනි මෙහෙම නූල කැපෙන්නේ නැතුම් කට් මාක් දාගෙන යන්න ඕනි. මේ ආකාරයට. කන පිට පැත්තට එන්න මෙහෙම නෝට් එකෙන් මහගෙන යන්න ඕනි අපි. ඒ මැසුපසු මෙහෙම පේන්නේ අපිට. දැන් අපි මේක වාටි මැස්පෙන් මහනවා. ඒක අපි දැන් මේකට කියනවා සැඟවුණු මැස්ම එහෙම නැත්නම් ස්ලිප් මැස්ම. ඒකට ස්ලිප් මැස්ම කියලා කියන්නේ අපි ස්ලිප් කරලා වගේ මේ මැස්ම යන්නේ. මෙහෙම යටින් ගන්නවා අපි. මෙහෙම ඇතුලෙන් මෙහෙම එළියට යන්නෙත් නැහැ. මෙහෙම මේ ආකාරයට. ඉන්පසු මේ නූල තියෙන තැනින් මෙහෙම මෙතනින් පිටිපස්සෙන් ගන්නවා. මේ මැස්මට ස්ලිප් මැස්ම කියනවා, සැඟවුණු මැස්ම කියනවා. මෙහෙම දැන් මේ පැත්තේ පේන්නේ නැහැ, මේ පැත්තට පේන්නේ නැහැ. මැසු පේන්නේ මේ ආකාරයට. සැඟවුණු මැස්ම එහෙම දැන් ස්ලිප් මැස්ම මේ වාටියට මම අහලා තියෙන්නේ මේ ඇතුලෙන් පේන්නේත් නැහැ. නූල අර ස්ලිප් කර යන හන්ද මේකට ස්ලිප් මැස්ම කියනවා. දැන් මම ඩාට් 3 මහ ගන්න යන්නේ. මේ ආකාරයේ ඩාට් එක අල්ලලා හරි මැදින් මේ අපි ඉරක් ගහලා තිබ්බේ හරි මැදින් මේ උල් පැත්තේ ඉඳලා ඩාට් එක මහන් යන්න ඕනේ අංශය පැත්තට. දැන් මේ මහගත්ත මේ කොටස මේ තියෙන්නේ ඇල්පෙන්ති ගහලා මේ මම ඩාට්ස් ටික හරවලා තියෙන මේක පහලට මේ අංශය පැත්තට මේකත් පහලට මේ විදිහට තමයි කන පිට පැත්ත තියෙන්නේ. ඉදිරිපස මේ ආකාරයට දිස්සෙනවා. දැන් ඊට පස්සේ මම අර මහපෝ මැහුම උඩින්ම නැවත මැස්මක් මහගෙන ගිහිල්ලා තියෙනවා. තව අඟල් කාලකට පහතින් තවත් මේ බ්‍රා කට් කොටස ශක්තිමත් වෙන්න මැහුමක් දාලා තියෙනවා මේ විදිහට. එතකොට මේ ලස්සනට අපිට එනවා මේ පැත්තේ කෑලි දෙකක් වැඩි වෙන චුට්ට අපි කපලා හරින්න ඕනේ. එතකොට මේ හොඳට ලස්සනට නීට් එකට එනවා මේ සාරි ජැකට් එක ඉදිරිපස කොටස. දැන් මම සාරි ජැකට් එකට අත සම්බන්ධ කරන්න යන්නේ. මුලින්ම අත දෙකට නමලා හරියට මැදින් කට් මාක් එකක් දාගන්න ඕනේ. අත් කටත් ඒ විදිහටම දෙකට නමලා මාක් එකක් දාගෙන කට් මාක් එකක් දාගෙන මේ මෙතන දැන් මාක් කරගත්ත තැන ඉඳලා එතනට ඇල්පෙන්තක් ගහගෙන එතන ඉඳලා දෙපැත්තට ඇල්පෙන්ති ගහ ගන්න ඕනි. ඉන්පසුව තමයි අත සම්බන්ධ කරන්නේ ඇඳුමකට. දැන් මේ කට් මාක් දාගෙන ඇල්පෙන්ති ගසාගෙන මසාගත්ත අතක් මේ තියෙන්නේ ඒ අත. ඊට පස්සෙ අන්තිමටම අතේ මුදුන මෙහෙම අත් කට වටේටම සික්සැක් හරි ඕලොක් හරි කරගන්න ඕනි. අත් දෙක සම්බන්ධ කරන්න ප්‍රථමයි උරහිස සම්බන්ධ කරන්නේ. මේ මම උරහිස අඟල් භාගයක් මැහුම් වාසි තියලා සම්බන්ධ කරලා තියෙනවා. ඉන්පසුව සික්සැක් හරි ඕලොක් හරි කරගන්න ඕනේ. අපි මේ පසුපස පැත්තට තමයි මේ උරහිස මේ මැහුම් වාසිය තියලා මහන්න ඕනේ. මෙතන මම මේ ලස්සනට අතේ මහගෙන තියෙනවා චුට්ටක්. එතකොට අපිට මේ එහා මෙහා යන්න ඒ කොටස ලස්සනට පේනවා. මේ ආකාරයට තමයි උරහිස සම්බන්ධ කරපුවම ලස්සනට නීට් එකට එන්න අත් දෙක උරහිසයි හොඳට එන්නේ මේ විදිහට මහගත්ත උරහිස සම්බන්ධ කරපුවමයි. දැන් මම අංශය සම්බන්ධ කරන්න ඉස්සලා යට ඉනට වාටියට පටි අල්ලන්න යන්නේ. ඉදිරිපසට අඟල් 2ක පටියකුත් පටි දෙකක් ඕනේ දෙපැත්තට. පිටුපසට
අඟල් එකමාරක පටියකුත් මම අරන් තියෙනවා. මේ අරන් තියෙන්නේ පිටුපස අපි ගත්ත මිමියානුව පිටිපස්සේ වැඩියෙන් එනවනේ කොටස. ඒ නිසා මම පිටිපස්සට අඟල් එකමාර අරන් තියෙන ඉදිරිපසට අරන් තියෙනවා අඟල් දෙකක. මම දැන් මේ සාරියේ මේ ජැකට් එක රෝල් වෙලා යන අන්දම මම මේ හැඩයක් අරන් තියෙනවා මේ. එතකොට අපිට දැන් හැඩේ විදිහට තමයි මේක අල්ල ගන්න ඕනේ. මේ පටි මම අල්ලන විදිහට පෙන්නන්නම් අල්ලලා වාටි සකස් කර ගන්නකොට. දැන් මෙහෙම හොඳ පැත්තට තියලා පාටිය අල්ලලා අපි මෙහෙම මේ උඩින් මැස්මක් නෝට් එකට දාන්න යනවනේ. එතකොට අපිට හරවන්න ලේසියි. මේ ආකාරයට. ඉන්පසු අපි අර කරමහපු අතේ මහපු මේ සැඟවුණු මැස්මින් මේ වාටිය මහනවා. මේ වාටිය මහන්නේ අතේ මහන්නේ අපි. මම දැන් ඉනට වාටියට පටි අල්ලගත්ත සම්පූර්ණම මේ ආකාරයට. දැන් මේ මම ඇල්පෙන්ති ගහලා ඔයාලට පෙන්වන්න තිබ්බේ මුලින්ම දැන් අපි ඉස්සලම වාටිය පටිය අරගෙන වාටිය නමන්න ඉස්සල මේ අංශය ඇල්පෙන්ති ගහගෙන මේ මූට්ටු කරගන්න ඕනේ, සම්බන්ධ කරගන්න ඕනේ. ඉන්පස්සෙ අපි මේ වාටිය හරියට මේ උස ගන්නේ ඉදිරිපසයි පිටුපසයි. මේ පිටුපස ඔයාලට පේනවා ඇති මේ චූටි තීරුවක් තියෙනවා. මේ අපි දැන් සාරිය අඳිනකොට මේ සාරියට මේ ජැකට් එක අඳිනකොට මෙහෙම උඩට යනකොට ලයිනින් එක පේන්නේ නැහැ මේ චූටි තීරුවක් ඉතුරු වෙනකොට. අර අපි ගන්න අඟල් එකමාර ගන්නට පටිය මෙෂර්මන්ට් වලට හරියට එනවා මේ විදියට හොඳට මේ සම්බන්ධ වෙනකොට. දැන් සම්පූර්ණම 60 මාස අවසන්. දැන් තියෙන්නේ ඉදිරිපසට විවරයට පටි දෙක සම්බන්ධ කරගන්න සාරි 60 දකුණට. ඒ කියන්නේ දැන් මේ පැත්තට තමයි හක් එක එන්නේ. ඒ පැත්තට මම මේ අඟල් දෙකක පටියක් අරන් තියෙනවා. මේ පටිය පොප්ලින් වලින් අරන් තියෙන ලයිනින් ත්‍රෙඩ් දෙන්න. එතකොට මේ පැත්ත උඩ ඉතල පහළට අල්ලන්නේ. සාරි ජැකට් එකේ වම් පැත්තට අරන් තියෙනවා කාදු වෙන පැත්තට මේ 1.3 කාලක් මේක අල්ලන්නේ අපි මේ පැත්තේ ඉඳලා කන පිටේ ඉඳලා උඩට. ඒ හින්දායි මම මේ සාරි ජැකට් එකේම රෙද්ද අරන් තියෙන්නේ. මේ පැත්තේ මෙහිම උඩට ඇල්ලෙන්නේ. මේ සාරි ජැකට් එක දැන් වම් පැත්තට කාදු වෙන පැත්තට, ඒ කියන්නේ හක් එකේ මේ අයිලට් එක එන පැත්තට මේ පැත්තට මම මහන්න යන්නේ. මුලින්ම උඩින්ම මාක් කර ගන්නවා. ඉන්පසු 1.3 කාලක් වගේ තියලා තමයි කාදු අල්ලන්නේ මම. මෙහෙම 1.3 කාල තියලා මාක් කර ගන්නවා. මේ ආකාරයට. දැන් මේ බ්ලවුස් හුක් එක මම අල්ලගෙන තියෙන හුක් ටික මම 6ක් අල්ලන් තියෙනවා. මේ කාදුව මේ පැත්තේ තියෙන්නේ. මේක මේ ඇඟට දාපුවම තමයි හොඳට මේ හිටින්නේ. බ්ලවුස් එක හොඳට මෙෂර්මන්ට් අරගෙන නිමා කරගත්තට පස්සේ අපිට මේ විදිහට තමයි පේන්න තියෙන්නේ බ්ලවුස් එක. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් එකක්, කමෙන්ට් එකක්, ෂෙයාර් එකක් දාන්න. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.